මගේ YouTube channel එකේ ඉන්න අයට මම කියන්නේ මම විශාල වියදමක් දරලා ඔබට දිනපතා පලාපල එකක් ගේනවා, ග්‍රහමාරු ගේනවා. ඉතින් සතියේ පලාපල එකක් ගේනවා. මේවා ඉතා ඉක්මනින් ඔබගේ දුරකථනයට ලැබෙනවා. ඇමතුම SMS එක එනවා. ඔබ මාව සබ්ස්ක්‍රයිබ්ස් කරොත් ඒක නිසා සබ්ස්ක්‍රයිබ්ස් කරන්න. මෙතෙක් කල් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අයගෙන් මං ඉල්ලා සිටින ස්තුතියි. අයිබෝවන් කිතු වර්ස 2019 වූ සැප්තැම්බර් මස 18 වෙනිදා අව ජලවක තිතියලත් බදාදා දවසේ ඉර උදා පෙරවරු 6:01 වන අතර ඉර වැසීම සවස 6:09 සිද්ධ වෙනවා. රාහු කාලයේ දවල් 12:05 සිට පස්වරු 1:37 දක්වා පවතිනවා. දවසේ දිව්‍යම සුබ මුහූර්තයේ පෙරවරු 9:01 උදා වන අතර සුභ දිසාව උතුර වන අතර මරුසිටින දිසාව නිරිතව 1:02 අස්විද නැගත පෙරවරු 6:44 අවසන් වෙලා සිකුට බෙරන් නැගත උදා වන අතර එම නැගත පසුදා පෙරවරු 8:44 දක්වාම පවතිනවා. මේ චලක්ණය ලග්නාධිපති පූජ 5 වැන්නේ ත්‍රයිබුදු සිකුරු 6 වැන්නේ ගුරු 8 වැන්නේ සනි කේතු 9 වැන්නේ චන්ද්‍රය ලග්නේ රාහු 3 වැන්නේ ගෝචර ගමන යෙදෙන අද දවස ලග්නාධියෝගයේ උදාවනව උපදින දරුවන්ට මේ උප්පත්ති තියෙන එක වැඩක් නැහැ. උපදින දරුවන්ට ඕන අද දවසේ අම්මලා හරිම වාසනාවන්තයි දරුවෝ ඉන් ඇති දරුවෝ කියලා පවසනව. සැප පහසුකම් ඇති වෙනවා අද දවසේ. අලුත් ඇඳුම් මිලට ගන්න ලැබෙනවා, නවීන වාහන මිලට ගන්න ලැබෙනවා, ලස්සන ගෙවල් දොරවල් මිලට ගන්න ලැබෙන දවසක් මේ සලක්ණීමයන්ට. උෂම්බ ලග්නේ ලග්නාධිපති සිකුරු රවි බුද සමග 5 වැන්නේ ගෝචර ගමන යෙදෙන අතර කුජ 4 වැන්නේ රාහු 2 වැන්නේ චන්ද්‍රය 12 වැන්නේ ගුරු 7 වැන්නේ සනි කේතු 8 වැන්නේ වියදම් අධික දවසක් අද. උෂම ලග්නීයන්ට සිත් වේදනාවන් ඇති වෙන දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා ප්‍රවේශමින් කාලය ගත කරන්න. මිතුන ලග්නේ ලග්නාධිපති බුධ ග්‍රහය රවි සිකුරු සමග සිව්වැන්නේ කුජ වික්‍රම ස්ථානයේ ගුරු 6 වැන්නේ කේතු සනි 7 වැන්නේ චන්ද්‍රය 11 වැන්නේ රාහු ලග්නේ ගෝචර ගමනේ දෙන අද දවස මිතුන ලග්නීයන්ට සුබදායි දවසක්. මිල මුදල් ලාභ ලැබෙනවා. දිනුවට මග සැලසෙන දේවල් පහළ වෙනවා. ව්‍යාපාර වලින් අධික ජය ලබන්න පුළුවන් දවසක් කියලා පෙන්වා දෙනවා කටක ලග්නේ. ලග්නාධිපති චන්ද්‍රයා 10 වැන්නේ රාහු 12 වැන්නේ කුජ ධනස්ථානයේ රායිබුද සිකුරු වික්‍රමස්ථානයේ ගුරු 5 වැන්නේ සනි කේතු 6 වැන්නේ ගෝචර ගමනේ දෙන අද දවස බලාපොරොත්තු ඉෂ්ට වෙන දවසක්. කටක ලග්නීයන්ගේ මුදල් ලාභ ලැබෙන දවසක්, අනුන්ගෙන් උදව් උපකාර ලැබෙන දවසක් කියලා පෙන්වා දෙනවා. සිංහ ලග්නේ ලග්නාධිපති රවි බුද්ධ සිකුරු සමග දරස්ථානයේ සංයෝග වන අතර කුජ ලග්නේ ගුරු 4 වැන්නේ සනි කේතු 5 වැන්නේ චන්ද්‍රය පුණ්‍යස්ථානයේ රාහු අයස්ථානයේ ගෝචර ගමනේ දෙන දවස සිංහ ලග්නමියන්ට තරමක් දුරට රෝග පීඩාවකින් ගත්වල හෘද රෝග හැදෙන්න පුළුවන්. හදිසි හෘද රෝග හાર્ට් ඇටැක් මුදල් අතින් අගහික කම් ඇතිවන දවසක් හැටියටත් පෙන්නුම් කරනවා. ඒක නිසා සිංහ ලග්නීයන්ට අද දවස් තරමක් දුරට එතරම් සුබදායි දවසක් නොවන බව තමයි පෙන්වා දෙන්නේ. කන්‍යා ලග්නේ ලග්නාධිපති බුද්ධ ඉතාම බලවත්ව රවි සිකුරු සමග ලග්නේ සංයෝග වල අතර ගුරු වික්‍රමස්ථානයේ සනි කේතු 4 වැන්නේ චන්ද්‍රය 8 වැන්නේ රාහු 10 වැන්නේ ගෝචර ගමනේ දෙන නිසා භද්‍ර පංචමහා රාජෝග උදා වෙනවා. අද උපදින දරුවන්ට කන්‍යා ලග්නේ පුණටි අමාරුව ශාරීරික දුර්වලතා වගේ දේවල් ඇති වෙන්න පුළුවන් කියන ශරීර සෞඛ්‍යයට බොහොම අහිතකර දවසක් තමයි එම ලග්න හිමියන්ට. අද කන්‍යා ලග්න හිමියන්ට තුලා ලග්නේ ලග්නාධිපති සිකුරු 12 වැන්නේ රවි බුද සමග සංයෝග වන අතර කුජ අයස්ථානයේ ගුරු ධනස්ථානයේ සනි කේතු වික්‍රමස්ථානයේ චන්ද්‍රය 7 වැන්නේ රාහු 9 වැන්නේ ගෝචර ගමනේ අද දවස ගෞරව සැලකිලි ලැබෙනවා. ඔබට තියෙන ගෞරවය වැඩි වෙනවා, දියුණුව ඇති වෙනවා, මිල මුදල් ලාභ ලැබෙනවා. තුලා ලග්නීයන්ට අද දවස උච්චක ලග්නේ ලග්නාධිපති කුජ 10 වැන්නේ රායිබුද සිකුරු අයස්ථානයේ ගුරු ලග්නේ සනි කේතු ධනස්ථානයේ චන්ද්‍රය 6 වැන්නේ
රාහු අටවැන්නේ ගෝචර ගමනේ දෙන අද දවස උච්චකලක නීමයන්ට ආදායම් වැඩි වෙන දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන උත්සාහයේ තරමට ප්‍රතිඵල ගන්න පුළුවන් දවසක් උච්චකලක නීමයන්ට ධනු ලග්නේ ලග්නාධිපති ගුරු දොළොස්වැන්නේ සංයෝග වන අතර රයිබුද සිකුරු ධනස්ථානේ සනි කේතු ලග්නේ චන්ද්‍රය පස්වැන්නේ රාහු හත්වැන්නේ කුජ නවවැන්නේ ගෝචර ගමනේ දෙන දවස ධනු ලග්නේ සිත් ආදර බන්ධන කැඩීමගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන් නිසාද තමන්ගේ පෙම්වතාවෝ පෙම්වතිය සමග උනත් කේන්තියාවත් ඉවසාගෙන වැඩගති කරන්න ඕන දවසක් ඒ අතින් ප්‍රවේශමන්න මම අවුරුදු කාලක් ඔබ දෙන්න පෙම්වතාවෝ පෙම්වතිය ඔබගෙන් ඈත්තුනොත් තමන්ගේ මේ තියෙන දාසෝසත් එක්ක ඒක ඔබට පසුව දරාගන්න බැරි තත්ත්වයක් නෙමෙයි නේද ඉවසීමෙන් පෙම්වතුන් පෙම්වතියන් කාලගත කරන්න ඕන කතා බස් කරන්න ඕන දවසක් කියලා පෙන්වා දෙනවා. මකර ලග්නේ ලග්නාධිපති සනි කේතු සමග දොළොස්වැන්නේ ගමන් කරන අතර ගුරු අයස්ථානයේ චන්ද්‍රය හතරවැන්නේ රයිබුද සිකුරු පුණ්‍යස්ථානයේ කුජ අටවැන්නේ රාහුව හයවැන්නේ ගමන් කරන අද දවස පපුවේ වාත වේදනා ජලයෙන් පීඩාව මුදල් හානි ඇති කරන දවසක් හැටියට තමයි පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ. කුම්භ ලග්නේ ලග්නාධිපති සෙනසුරු අයස්ථානයේ කේතු සමග සංයෝග වෙනවා. චන්ද්‍රය තුන්වැන්නේ රාහු පස්වැන්නේ කුජ හත්වැන්නේ රාහු බුධ සිකුරු අටවැන්නේ ගෝචර ගමනේ දෙන අද දවස කුම්භ ලග්න හිමියන්ට මුදල් ලාභ වස්ස ලාභ මංගලයේ උදාවන දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන මීන ලග්නේ ලග්නාධිපති ගුරු පස්වැන්නා පුණ්‍යස්ථානයේ සනි කේතු දසවැන්නේ චන්ද්‍රය ධනස්ථානයේ රවි බුධ සිකුරු හත්වැන්නේ කුජ හයවැන්නේ ගෝචර ගමන දෙන අද දවස මීන ලග්න හිමියන්ට වියදම් අධික වන දවසක් හැටියට පෙන්වා දෙනවා. මුදල් හානි වෙන්න තියෙනවා ගෞරවය නැති වෙන්න පුළුවන් තමන්ට තිබිච්ච ඒක නිසා ඉවසීමෙන් කටයුතු කරන්න ඕන දවසක් හැටියට පෙන්වා දෙනවා. තෙරුවන් සරණයි.